මේක සාමාන්‍ය ඔරලෝසුවක් වගේ පෙනුනට මේ සරල ඩිජිටල් තිරේ පිටුපස ලෝකයම හොල්ලපු අඳුරු ඉතිහාසයක් හැංගිලා තියෙනවා කිව්වොත් ඔබ විශ්වාස කරනවද? ලෝකයේ බලවත්ම ජනාධිපතිවරු වගේම ලෝකයම භීතියට පත් කළ කුප්‍රකට ත්‍රස්තවාදීන් පවා එකම වෙලාවක තමන්ගේ අතේ බැඳගත්තේ මේ එකම ඔරලෝසුවයි. ඒ කැසියෝ F91W. 1989 දී ජපානයේ කැසියෝ සමාගම මේක හදන්නේ ඉතාම සරල මිල අඩු ඔරලෝසුවක් විදිහට. අවුරුදු 7ක් පවතින බැටරිය, වතුරට ඔරොත්තු දීම සහ ඉතා නිවැරදි වේලාව. මේ නිසාම මේක ලෝකයේ වැඩියෙන්ම අලෙවි වූ ඔරලෝසුව බවට පත් වුණා. හැබැයි මේ සරල බවම තමයි මේකට වින කළේ. මීට දශක කිහිපයකට කලින් බුද්ධි අංශ වලට එක පුදුම හෙළිදරව්වක් කරන්න ලැබුණා. අල් කයිඩා පුහුණු කඳවුරු වල බෝම්බ හදන හැටි උගන්වද්දී ටයිමරයක් විදිහට පාවිච්චි කරන්න නිර්දේශ කළේ මේ කැසියෝ F91W ඔරලෝසුවයි. ඇයි දන්නවද? මෙහි පරිපථය ඉතාම ලේසියෙන් බෝම්බයකට සම්බන්ධ කරන්න පුළුවන් වීමත් මෙහි එලාම් එක තත්පරයටම නිවැරදි වීමත් නිසා ඇමරිකානු බුද්ධි අංශ මගින් සැකකරුවන් අත්අඩංගුවට ගන්න එක සාධකයක් විදිහට පාවිච්චි කළේත් මේ ඔරලෝසුව ළඟ තබා ගැනීමයි. දැන් ඔබේ අතේ තියෙන්නෙත් මේ වගේ ඔරලෝසුවක් නම් ඒක නියම කැසියෝ එකක්ද කියලා බලන්න පොඩි රහසක් තියෙනවා. දකුණු පැත්තේ බොත්තම තත්පර තුනක් තද කරගෙන ඉන්න. එතකොට තිරේ මත කැසියෝ කියලා අකුරු පෙළ වැටේවි. අපරාධකරුවන් අතේ මාර කවියක් වුණත් කෝටි සංඛ්‍යාත ජනතාවකට මේක තමන්ගේ ජීවිතය ජයගන්න උදව් වුණ සැබෑ මිතුරෙක්. ඉතින් මේ කුඩා ඔරලෝසුව ඔබත් භාවිතා කරලා තියෙනවද? ඔබේ අත්දැකීම් අප හා බෙදා ගන්න. මේ වගේ කුතුහලයේ පිරි තවත් තොරතුරු දැනගන්න අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.